ලංකාවේ අග නුවර මොකද්ද? මහනුවර. පොඩි උන් නම් බලන්න එපා මේවා. වැරදි දේවල් ඉගෙන ගන්නවා. හරි. ඔන්න බබා අද තියෙනවා සුපිරි සෙල්ලමක්. හරිද? ඔයාට දිනන්න ලේසිම ලේසි ගේම් එකක්. හොඳේ? කිසිම අමාරුවක් නෑ මේ ගේම් එක කරන්න. මේ ගේම් එක දින්නොත් එහෙම ඔයාට හම්බ වෙනවා රුපියල් 200,000ක්. කීයක්ද? 200,000ක්. හරිද? මේකේ ඔයාට කරන්න තියෙන්නේ වැරදි උත්තර විතරයි දෙන්න පුළුවන්. හරිද? හරි උත්තරයක් දුන්නොත් ඔයා පරාදයි. හරිද? ඔයාට ප්‍රශ්න පහක් අහනවා. ඒ අහන ප්‍රශ්න පහට වැරදි උත්තර දුන්නොත් ඔයාට හම්බ වෙනවා 200,000ක්. හරි. බැරි වෙලා හරි ඔයා හරි උත්තරයක් දුන්නොත් එහෙම ඔයා මට දෙන්න ඕනේ 200,000ක්. හරිද? හා. ලේසි ඉතින් මට. ලේසිනේ. හා හරි. පළවෙනි ප්‍රශ්නේ. ඇමරිකාවේ දැන් ඉන්න ජනාධිපතිගේ නම මොකද්ද? ඉසුරු පතිරණ කියලා කෙනෙක්. ඒකනේ මේ වගේ මේ තීරණ එහෙම ගන්නෙ. හරි හරි හරි. ඒ ඕනේ නෑ. මට කියන්න ලෝකේ තියෙන දිගම ගඟ මොකද්ද? මහවැලි ගඟ. වෙන මොකද්ද? අයියෝ මහවැලි ගඟනේ. හරිද? හරි. හරි. එහෙනම් මට කියන්න දැන් මේ තුන්වෙනි ප්‍රශ්නේ. තුන්වෙනි ප්‍රශ්නේ තමයි ලංකාවේ අග නුවර මොකද්ද? මහනුවර. පොඩි උන් නම් බලන්න එපා මේවා. වැරදි දේවල් ඉගෙන ගන්නවා. හරි. හරි. එහෙනම් ඔන්න පස්වෙනි එහෙම නැත්නම් අවසාන ප්‍රශ්නය. නෑ. හතරවෙනි ප්‍රශ්නේ දැන් යන්නේ. හරි. හරි උත්තරයක් දුන්නනේ. හරි. ඉඳ නැති කරගත්ත 200,000. ගොන් අලි. දැන් ගිහින් අරන් වරේ 200,000. අරන් වරේ අරන් වරේ. අරන් වරේ අරන් වරේ. ඇයි ඇයි ඉවරයි. වැරදි උත්තර දෙන්න ඕනේ. හරි උත්තරයක් දුන්නේ.